Hello, welcome to MapPin guys. අපි යන්නේ යන්නේ වෙසක් බලන්න. අපි ඊයේ ගියා දන්සල් වලට. අද තියෙනවා තොරණක් නේ. ඔව් දන්සල් ගොඩක් තිබුණා අපිට ළඟ තිබුණේ දන්සල් දෙකක් වගේ. ඉතින් මේ දෙකට යන්න තමයි ඊයේ ගියේ. ඔව් ගොඩක් තියෙන තැන් තැන් වල නේ. ඉතින් අපිට දුර වැඩි. මොකද මේ දෙකේ ට්‍රැෆික් වල ඉඳලා එහෙම යනකොට මේ ආයි අනිත් ඒවාට යන්න වෙලාවක් සෙට් වෙන්නේ නැහැ. ඉතින් අපි ගිය දෙකේ විස්තර ඔයගොල්ලෝ මුලින් දාගෙන ඇති මේ මම මේකක් දාලා තිබුණා පෝස්ටර් එකක් ඒගොල්ලන්ගේ පෝස්ටර් එක. එන යම් බලන්න මේ අපි හැමදාම වගේ බලන්න යන තොරණ තමයි මේක. ඒ වුණාට මේ කොවිඩ් වලින් අවුරුදු දෙකම තුනක් මේ තුන්වෙනි අවුරුද්ද. තුන්වෙනි අවුරුද්ද වෙනකන් ඉතින් අපිට තිබුණේ නැහැ. ඊට පස්සේ ඒ කොවිඩ් වලට කලින් හරිය ලස්සනට කරන එක අපි යම් බලන්න. වැඩි විස්තර කියන නැතුව ඔයගොල්ලන්ට පෙන්නන්න. මෙහි කොහොමද කට්ටිය එකදලා වෙසක් සම්රන්නේ කියලා. ඔයාලට වෙනවද ඈත ඉතලා ට්‍රැෆික් එක තියෙන්නේ මේ අපි යන්නේ දන්සල්. ඔයාලට අපි නම් පේන්නේ නැතුව ඇති අද. දන්සල් යන අද දන්සල් පොඩ්ඩයි තියෙන්නේ. ගොඩක් කැන්සල් වුණා දෙකක් තුනක් තියෙනවා. ඒක ඩ්‍රයිව් ත්‍රූ තියෙන්නේ. අපි දැන් ඉන්නේ මේන් රෝඩ් එක මේ ඒකෙත් මහා ට්‍රැෆික් එකක් තියෙනවා. මීටර 500 ක විතර රතු පාට ලයිට් එක පේනවා ඉස්සරහට. ඔන්න මේ පැත්තෙන් පේනවා මේ එළියට එනවා කට්ටිය. කාලා නෙමෙයි මේක ගොඩක් තියෙන්නේ මේ කන්ටේනර්ස් වලට තමයි දාලා දෙනවා කියේ පොඩි ටේක් අවේ බොක්සස් වලට. ඉතින් ඒ වයින් අරගෙන කට්ටිය දැන් අනිත් පැත්තෙන් යනවා. දැන් අපිට ඉස්සරහින් තමයි එන්ටර් වෙන්න තියෙන්නේ. හයි. වෙසක් සින්දක් දාලා. ලංකාවේ වගේම බෞද්ධ කොඩියක් ගහලා තියෙනවා එන්ට්‍රන්ස් එක ගාව. හරි ෂෝක් ගන්න කියන්නේ ඉස්සර අපි පයින් එන්නේ නේ. මේ වගේ නෙවෙයි දන්සල් හැම තැනම ඉතින් අපි අර ලංකාවේ වෙසක් බලන්න යනවා වගේම ඒ දන්සල් යන්නේ එහෙමයි. ඔය කූඩු හදලා තියෙන තැන් තැන් වල. තොරන් තියෙනවා ඒවා මොකුත් නැහැ. ඉතින් මේ පාර ඔන්න ලංකාවේ කොඩියයි බෞද්ධ කොඩියයි තියෙනවා මෙතන. ඔන්න අපි හිටපු පොලියම පේනවා. ඉස්සෙල්ලා අපි අර ඈත පෙනිච්ච කන්ද එහා කොනේ තියෙන්නේ. දැන් අපි සෙට් උනේ පොලිමේ මැද හරියට. ඒ වුණාට දැන් කොනක් පේන්නේ නැහැ. එහා කොනට එනකම්ම පේන මානෙ එනකම්ම දිගටම වාහන තියෙනවා. හෙඩ් ලයිට් ටික දැන් පේන්නේ. අපි ඇතුළට නම් ආවා. ඇතුලේ තියෙන ලොකු පොලිමක්. ඔයගොල්ලන් පේන ලයිට්ස් ටික විතරයි පේන්නේ. අපිටත් යන්න තියෙන ඔන්න රවුමෝම ගිහිල්ලා මම එන්න තියෙන්නේ. අන්න අපර ලයිට් ටිකක් පේනවා මේ. පාට ලයිට් ටිකක්. එතෙන්ට තමයි එන්න තියෙන්නේ. අද දවසම පොඩ බහින දවසක් තිබුණේ මේ බලාකුළු වලින් පොඩ්ඩක් බර වෙලා තියෙනවා අහස. හඳ පායලා තියෙනවා. ඔන්න ඉතින් අන්තිම ටික තමයි දැන් ඉන්නේ. ඔන්න අගිස්සරම ආවා මේ. අපි එන්ට්‍රන්ස් එකේ ඉඳන් පොඩි සින්දුවක් වගේ එකක් ඇහුණා. ඒ සින්දුවක් නෑ. අර අපේ වාසනාවට අන්තිම බත්තකට ඉස්සරහා වාහනේට දුන්නත් දන්නේ නෑ.
අම්මා මොකද වෙන්නේ? නංගියෝ. එලකිරි. මේ ඉස්සරහට බලන්න. ඔව් සසියා. අපේ දෙකම ගත්තා වුණා. thank you මචං. අපි එතනින් බත් අරගෙන ඊළඟ දන්සල යනවා. අපිට දැනට දන්න දන්සල් වලට තියෙන මේ පාර දෙකයි. දැන් මේකේ බත් නේ තිබුණේ. ඒකේ තියෙනවා රොටි and coffee. ඒක drive through බලමුකෝ ගිහින්. කොහොම මෙතනින් ඉඳන් එතනට විනාඩි 15 ක drive එකක් තියෙනවා. 100 පාරෙත් යන්න තියෙනවා. මම හිතන්නේ කිලෝමීටර් 15ක් විතර යන්න ඕනේ අනිත් දන්සලේ ඉන්න අනිත් එකට. අතරත් අපි බෝලිමේ හිටියා කොහම හරි විනාඩි 10ක් වගේ. ඒක පටන් ගන්නේ 6:30 දැන් 6:35. ඒතර විනාඩි 5ක් තමයි බරක්කු. මොකද ඉක්මනට යන්න ඕනේ ඉවර වෙනවානේ. ඔව්. ඉස්සරහ යනවා කුෂාන්ගේ වාහනේ අපි ඉතින් යාගේ පස්සෙන් යනවා මැප් එක බලන්න දැන් නැහැ ලංකාවේ කොල්ලෙක් යන්නේ අනිවාර්යයෙන්. දන්සලට තමයි යනවා ඇත්තේ. එහෙම නැත්නම් අනිත් දන්සලෙන් එන ගම. Turn right onto McPhee's Road. මේකේ දිග පොලිමක් තියෙනවා මේ මිනිස්සුන්ගේ. මොබිනා පොඩක් පරක්කු වෙයි. ජයතිලක. මේකේ අපිට පයින් තමයි ඇවිල්ලා ගන්නේ. මේ ලොකු පොලිමක් තියෙනවා. මෙතන තියෙන්නේ රොටි. දැන් යනවා කොෆි ගන්න. වතුර තේ දෙන්න වෙලා යනවලු මේ වතුර ලිපේ. අනිදී අපේ කොෆි එක හම්බුණා. දැන් එහෙනම් ගත්ත කැම ටික බලන්න යන් ගෙදර මේ ගෙදර ගිහිල්ලා පෙන්නන්නම් මොනවද තියෙන්නේ රස කොහොමද කියලා කමෙන්ට්ස් ටිකක් දෙන්නම්. අපි මේ සංවිධානය කරපු අයගේ පෝස්ටර්ස් තියෙනවා ඒවත් දාන්නම්. එතකොට මම හිතන්නේ මේක නම් පළවෙනි පාට තමයි ඕගනයිස් කරලා තිබුණේ. එයාලක පළවෙනි පාරේ. කලින් එක අපි ගිහිල්ලා තිබුණේ නැහැ හැබැයි කලින් ඒකට ගිහින් තිබුණේ නැහැ. ඒගොල්ලෝ පෝස්ටර්ස් දාන්න ඉස්සරහට තමයි ඒගොල්ලෝ දෙවෙනි පාර තුන්වෙනි පාර ඉස්සරහට දෙකටම කරයි. මොකද අපි එහෙම කිව්වේ අවුරුදු පතා මේ දන්සල් ඕගනයිස් කරන ඉන්නානේ. ඒ දන්සල් මේ පාර මුකුත් නැහැ. එහෙනම් යන් අපි ගිහින් බලමු මොනවද අද අපි දන්සල් වලින් ගත්තේ කියලා. හරි මේ තියෙන්නේ දන්සල් දෙකෙන් හම්බෙච්ච බලමු මොනවද තියෙන්නේ කියලා. එකක් කියනවනේ අපි ඔයාලට කෑම පෙන්නනවා නෙමෙයි. අපි පෙන්නන්නේ අද දන්සල් වලින් මොනවද තියෙන්නේ මෙහි කොහොමද දන්සල් වල සර්ව් කරන්නේ කියලා. ඒක නිසා වැරදිට හිතන්න එපා. දැන් මේ තියෙන්නේ බත් දන්සල්. අපි මුලින්ම ගියේ බත් දන්සලට. මේ විදිහට තමයි සර්ව් කරන්නේ ගොඩක් වෙලාවට මෙහි ඒ කියන්නේ කොවිඩ් වලින් පස්සේ ගොඩක් අපිට හම්බුනේ මේ වගේ drive through take away containers වල. ඒ බත් දන්සලේ තියෙන්නේ පරිප්පු, සෝයා මීට්, හාල් මැස්සෝ බැදිමුකුයි අච්චාරු.
කාටට කියලාත් වෙනවා කියද්දි. මොකද අපිට මේ වගේ කෑමක් මෙහෙ හම්බෙන්නේ ගොඩාක් කලාතුරකින් ඉන්නේ. ගොඩ තිබුණා. මම හිතන්නේ තව මම හිතන්නේ 1000ක 1500ක වගේ තවත් ඉතුරු වෙලා වගේ තිබුණා අපි දකිද්දි ඕගොල්ලෝ දකින්න ඇති වාහන පොලිම. ඊට පස්සේ මේ අනිත් දන්සල. ඒකේ තියෙන්නේ පොල් රොටි 3යි. ලුණු මිරිස්. මොකද මෙහි අය හරිය ආසයි. මොකද අපිට නැති නිසා හරිය ආසයි මේ පොල් රොටි ලුණු මිරිස් කන්න. මොකද අපි ඕගොල්ලෝගෙන් ගොඩාක් බණුන් අහන දෙයක් තමයි ඔය පොල් රොටි ලුණු මිරිස් එක. මොනද අපි සාක්ෂි පෙන්නනවා මෙහි අය කොච්චර මේකට ආසයිද කියලා. අනිත් එක තමයි කොෆි එක. ඒ විදිහට තමයි. දැන් ඉතින් අපි කනවා මොකද අපිට ගොඩක් කලාකින් හම්බෙන්නේ නැති දෙයක් නේ. සහ මේ පාර අපිට දන්සල් ගොඩක් නැහැ 2යි තියෙන්නේ. ඉතින් අපි දැන් හිතුවා පොඩ්ඩක් පෙන්නන්න ඕනේ කියලා. නේද? ඔව්. ඉතින් මේ ඕගනයිස් කරලා තිබුණේ කට්ටිය දෙකක් මම කට්ටියක මේවා ඉස්සරහා දාලා තිබ්බ පෝස්ට් එක වීඩියෝ එක පටන් ගද්දී ඔයාලා දකින්න ඇති මේ තැඹිලි පාටින් තිබුණේ බත් දන්සලයක අනිත් එක තමයි රොටි දන්සලයක. රොටි දන්සලේ පළවෙනි පාරට කිව්වා. ඒගොල්ලෝ ඒක මෙන්ෂන් කරලා තිබ්බ අරක නම් අපි දන්න තරමට ඒකත් පළවෙනි පාර. සමහරට ඒගොල්ලෝ කරන්නේ වෙන තැනක කරාද දන්නේ නැහැ කලින්. මොකද වැඩේ තියෙන අවුරුදු 3ක්ම දෙකක් නේ. අවුරුදු 2ක්ම අපිට දන්සල් තිබුණේ නැහැ මේ කොවිඩ් නිසා. ඉතින් ඒක නිසා තමයි දැන් ආය අලුතෙන් ආය කියන්නේ ආය දැන් කොවිඩ් තත්ත්වෙ නැති නිසා මොනද දැන් මෙහි ආයෙත් පටන් ගත්තා. ඒ වුණාට ලංකාවේ තත්ත්වෙත් එක්ක අපිට ගොඩක් දේවල් කරන්න බැරි නිසා ගොඩක් අය කැන්සල් කරා. නමුත් 2-3ක් හරි තියෙනවා. ඉතින් ඒක අපිට ලොකු සහනයක් නේ. මොකද අපිට අපේ දේවල් හරියට මිස් කරලා තියෙනවා දුන් තෙල් බත් දන්සලක් මම දැක්කේ පෝස්ට් එකේ හැබැයි මට මතක නැහැ කොහෙද කියලා. බල්ලා පුළුවන් වුණොත් අපි ෂෝට් එකක් හරි දාන්න. ඒ ආන්ටි අපේ වීඩියෝ හැමදාම බලනවා කියලා. ඉතින් හරි සතුටුයි එහෙම ආන්ටිව දැකනවා. හැමදාම බලනවලු. මේ තමයි කුලන්න අය. ආචාර්ය කුලන් රණසිංහ. ඉතින් අය කීවෙනි පාරටද මේ පාර තොරණ කරන්නේ? ගැනලා බැලුවොත් මේක තමයි 16 වෙනි තොරණ අපි හදපු පහුගිය අවුරුදු 11ටම වගේ ඕස්ට්‍රේලියාවේ. ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා වල විතරද කරේ දැනට? මේක අපි දැනට පෙන්නලා තියෙන්නේ මේ වගේ තොරණ අපි මේක සාමාන්‍ය කුඩා තොරණක් මේ අවුරුද්දේ අපි සාමාන්‍යයෙන් හදනකොට අඩි 27ක් 28ක් වගේ ප්‍රමාණ වලට හදනවා එළියේ අවුට්ඩෝර් පෙන්නනකොට. ඒක අපි කරලා තියෙන්නේ දැනට වික්ටෝරියාවේ විතරයි. තව බලාපොරොත්තුවක් තියෙනවා සිඩ්නි හැම ගෙන්නන්න බලමු ඉස්සරහට කොහොමද එන්නේ. ඔව් ඒ කියපු අඩි 20 ගානේ තොරණ රෙන්නවා නැති මං හිතන්නේ 2018 වෙනකම් 17 නෝබල් පාක් කළ මං සම්බන්ධ වුණා සෝල්ඩරින් වලට. ඒ එකක් ඒ වගේ. එතකොට අද මොකද මේ අද කතා වස්තුව ඔයා තෝරගත්තේ? මේක ස්වර්ණමයුර ජාතකය. මේක ඉතින් ලස්සන කතාවක් තියෙන්නේ මේකේ මේ එක්තරා බෝධිසත්ව අවධියක වෙච්ච සිදුවීමක්. එතකොට චිත්‍ර කවුද කරේ? මේකේ චිත්‍ර මගේ හොඳ යාළුවෙක් ලංකාවේ මාලක ලල්න ජීව කියලා. ඒකට ලංකාවේ ඉඳන් ගෙන්නවද නැත්නම්? එයා ඇඳ ලෙවනවා අපි print කරගන්නවා. රයිට්. එතකොට මේ
දැන් මේකේ තියෙන LED ඒ වගේම අපි අර ලංකාවේ දගල් තියෙන ෆ්ලෑෂර් කොටයක් නෙමෙයි පිටිපස්සේ දුවන්නේ. ඒ ටෙක්නොලොජි එකක් ගැන පොඩ්ඩක් කිව්වොත් අය මේ ඔක්කොම දුවන්නේ මයික්‍රෝ කන්ට්‍රෝලර්ස් වලින්. අපි දැනට අපි සරල භාවිතයේ අපි දන්නවා Arduino, Raspberry Pi කියන ඒවා. කෝඩින් ප්‍රෝග්‍රෑම් එකකින් තමයි මේ හැම එකක්ම වැඩ කරන්නේ. එතකොට අපිට පහසුවෙන්ම රටා මවන්නත් පුළුවන්. ඒ කියන්නේ කැමති රටාව කැමති ආකාරයකට ඕන පාටකින් යොදා ගන්නත් පුළුවන්. ඒකට ඉතින් අර කෝඩින් පාර්ට් එක තමයි කරගන්න වෙන්නේ. ඒක කරගත්තට පස්සේ කිසිම ගැටලුවක් නැතුව මේ බල්බ් රටා හැන්ඩල් කරන්න පුළුවන් පහසුවෙන්. කෝඩින් සයියා ලියනවද නැත්නම් කොහොම හරි මේ තොරන් හැම එකෙම තියෙන්නේ මම්ම ලියපු ප්‍රෝග්‍රෑම් එකක්. මම හිතන්නේ වෙන කොහෙත් ඇති කියලා. දැනට හම්බෙලත් නැහැ වගේ. එතකොට මට මතක හැටියට ගිය පාර වල අපි යූස් කරේ මේ RGB lights නෙමෙයිනේ. strips උත් තියෙනවා. දැන් මේකේ මේකේ තියෙනවා variations කීපයක්. WS2811 කියන එක තමයි මේ. ඒ 2812B කියන එක තමයි අපි කලින් පාවිච්චි කරේ. ඒක strips එන්නේ. ඒක solve කරන්න ඕනේ. මේක එක වැලට එන්නේ. සාමාන්‍යයෙන් වැලකට 50 100 වගේ customize කරලා ගෙනත් පුළුවන්. ඊට පස්සේ ඒ අදාළ විදිහට අපි දාගෙන පෝට් කරගන්න එක තමයි අපේ තියෙන හැකියාව එතන. දවස් කීයක් තියෙනවද? මේක දවස් 7ක් ලබන ඉරිදා වෙනකම් අපි තියෙනවා. ඔය කියන්නේ එතකොට අද වෙසක් පොය ඉරිදා අද ඉඳන් දවස් 7ක් යනකම් මෙල්බර්න් වල ඉන්න අයට ක්‍රැන්බර්න් ඊස්ට් ආවොත් ෆීල්ඩ් ස්ට්‍රීට් එකටවත් බලන්න පුළුවන්. අපි ඇඩ්‍රස් එක දාන්නම් පල්ලෙහායි. තව කියන්න ඕනේ හදිස්සියේ දැන් මම අද ඔයගලන්ට වීඩියෝ එක දෙන්න එඩිට් කර ඉන්නකොට තමයි මේ පෝස්ට් එක දැක්කේ අයියා. ටක් ගාලා එඩිට් එකෙන් පැත්තක තියලා ටක් ගාලා ආවා මෙතනට. ඉතින් ඒකින්ද මේ වීඩියෝ එකටම ඔයගලන්ට ඒකත් දෙන්න පුළුවන් වුණා. thank you. එහෙනම් ඒතකොට ලබන අවුරුද්දේ කොහොමද කරන්න හිතන් ඉන්නේ? ලබන අවුරුද්දේ ඉතින් ගිය පාර වගේම අවුට්ඩෝර් යන්න පුළුවන් මේ අපිට ඉතින් කොවිඩ් ප්‍රශ්නේ දැන් අඩු වෙලා නැති ඒකින්ද තමයි මේ අවුරුද්දේකම අපි කරේ නැත්තේ. නැත්තම් ගොඩක් අය ඉතින් අහනවා නෝබල් පාක් වල අපි සාමාන්‍යයෙන් කරන්නේ වෙසක් කලාපයෙන්ම. දන්සල් ඒවා එහෙම දීලා ඉතින් මේ අවුරුද්දේ කරන්න බෑ. ගිය අවුරුද්දේ කරෙත් නැහැ. කොවිඩ් ප්‍රශ්නේ නිසා අපි දන්නේ අපි බලමු. ලෝකේ යන අත හැටියට අපිට පුළුවන් කරන්න. ඔව් ලබන අවුරුද්දේකට අපි අනිවාර්යෙන් මුලින් ඉඳලම කොහොමද වෙන්නේ කියලා පෙන්නන්න වෙසක් කලාපෙම හදන හැටි. කූඩුත් තියෙනවානේ. ඔව් කෝඩු. මම පුළුවන් වුණත් මේ පොඩ්ඩක් පෙන්නන්නම් කොහොමද සර්කිට් බෝඩ්ස් මොනවද තියෙනවා පෙන්නන්න පුළුවන්. අපි පොඩ්ඩක් පස්සට ගිහලා ඒකත් බලමු. මොකද වැදගත් වෙයි හැමදාම වෙසක් බලනවා විතරනේ අපි දැන් මෙහි අපි කොහොමද ඒවා කරන්නේ මෙහි කවුද ඒවා කරන්නේ. ඉතින් ඒක අපේ යුතුකම අපි ඔයගොල්ලන්ට පෙන්නන එක. ඉතින් එන අයත් එක්කින් බලමු. මොකද මම පොඩි කාලේ මම තොරණ ඉස්සරහට වැඩි ආස පිටිපස්ස බලන්න අර කොට ඒක අරගෙන ස්පාක් වෙන ඒවා. දැන් මේකෙත් පොඩ්ඩක් පස්සට ගිහලා බලමු. මේ මුළු තොරණම රන් වෙන්නේ මේ වගේ පොඩි බෝඩ්ස් වලින්. Raspberry Pi මේක Arduino. මේක Arduino Raspberry Pi කිව්වේ? Raspberry Pi නෑ මේක. මේ යටත් තියෙන මේ වගේම පොඩි බෝඩ්ස් මට ගොඩක් ඇක්සස් නැහැ. ඉතින් අස්සට ගිහිල්ලා පෙන්නන්න මේ මොන හරි ෂෝට් එකක් වුණත් එහෙම කියලා. එහෙම තමයි මේකේ තොරණේ තියෙන්නේ මේ මුළු මේකම රන් වෙන්නේ. පොඩි ෆෝන් එක විතර සයිස් පොඩි Arduino බෝඩ්ස් 4කින් 5කින් වගේ. එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔය විදිහට තමයි අපේ ළඟ පැතිවලට විතරයි අපි ගියේ. මෙල්බර්න් වල වෙසක් තියෙන්නේ. එහෙනම් ඊළඟ සතියේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් අපි ගිහින් එන්න. බයි.